හැම දෙයක්ම කවදාවත් තහපු නැති විදිහට මිල වැඩි වෙන්න ගැනීම අද අපේ රටේ ප්‍රධානතම මාතෘකාවක් බවට පත් වෙලා. කොහොම වුණත් ජාත්‍යන්තරයේ අදටත් වැඩිම අවධානයක් යොමු වෙන්නේ යුක්‍රේන ආක්‍රමණය සහ එයින් මුළු ලෝකයේම විවිධ අංශවලට එල්ල වෙන වක්‍රාකාර බලපෑම් වෙතයි. විශේෂයෙන්ම එයින් බලශක්ති වෙළඳපොළට ඇතිවන බලපෑම ගැන ලොකු අවිනිශ්චිත බවක් තමයි තිබෙන්නේ. තනි කරම ආනයනික බලශක්තිය යටතේ යැපෙන අපේ රටේ පවතින ආර්ථික අර්බුදය මිනිසා තවත් දරුණු වෙන්නට පුළුවන්. යුක්‍රේන ආක්‍රමණය ඍජු කොටස්කරුවෙක් නොවුනත් මේ සිදුවීමේදී චීනයේ ක්‍රියාකලාපයත් ඉතාම වැදගත් තැනක් ගන්නවා. ඇත්තටම අනෙක් රටවල් තරමටම චීනයත් රුසියාවට එරෙහි වුණා නම් මේ යුද්ධයේ දින කිහිපයක් තුල නවතින බව ඕනෑම කෙනෙකුට වැටහෙන කාරණාවක්. ඉතින් ලෝකයේ පුරාම රටවල් වලින් වැටෙන සම්බාධක හමුවේ පවා රුසියාව මේ යුද්ධය දිගටම කරගෙන යන්නේ බොහෝ දුරට චීනයේ ආර්ථික සහාය නිසා කියලා කීම අතිශයෝක්තියක් නෙවෙයි. ඓතිහාසික වශයෙන් ගත්තොත් රුසියාව සහ චීනය අතර තිබෙන මිත්‍රත්වය හෝ බටහිර ජාතීන් එක්ක චීනයට තිබෙන ඉදිරිවාදීකම් මේ සහායට හේතුවක් කියලා එක පැත්තකින් සලකන්නට පුළුවන්. කොහොම වුණත් මේ ආක්‍රමණය සහ එයින් අත්වන ප්‍රතිඵල ගැන ගැඹුරින් අධ්‍යයනය කරන එක චීනයේ අනාගත දේශපාලන අරමුණු සඳහාත් වැදගත් විය හැකියි. අද මේ වීඩියෝවෙන් අපි අවධානය යොමු කරන්නේ අන්න ඒ ගැනයි. රඳන්න කියලා ආරාධනා කරනවා මේ අතිශය සුවිශේෂී වීඩියෝවේ අවසාන තත්පර කිහිපය දෙක සුපුරුදු පුරුදු ලෙන්ගතු කමින් ඔබේ ආදරණීය විශ්මලෝකයට එක්ක. අංක 1 රටවල් අල්ලා ගැනීම තහනම් වූ එක්සත් ජාතීන්ගේ ප්‍රඥප්තිය. ලෝක ඉතිහාසයේ පුරාවටම බලවත් රටවල් දුර්වල රටවල් අල්ලා ගැනීම සම්ප්‍රදායක් බවට පත් වෙලා තිබුණේ. යටත් විජිත ගණනාවක් සහිත අධිරාජ්‍ය රැසක්ම ලෝකයේ පුරා පැතිරී තිබුණේ එහි ප්‍රතිඵලයක් විදිහට. කොහොම වුණත් දෙවැනි ලෝක යුද්ධෙන් සිද්ධ වුණු මහා විනාශයෙන් පස්සේ මේ ක්‍රමය වෙනස් විය යුතු බවයි කාගෙත් හැඟීම වුණේ. බලහත්කාරයෙන් රටවල් අල්ලා ගැනීම තහනම් කරන එක්සත් ජාතීන්ගේ ප්‍රඥප්තියක් අත්සන් කරන්නේ අන්න ඒ අනුවයි. කොහොම වුණත් තමන්ගේ දේශපාලනික අරමුණු සඳහා යුද ගැටුම් ඇති කරගන්න එකේ කිසිම අවසානයක් රටවල් වල තිබුණේ නැහැ. බලවත් රටවල් වෙනත් රටවල් වල තිබෙන ගැටුම් වලට ඇඟිලි ගහන එක පෞගේ දශක කිහිපය පුරාවටම දකින්නට තිබුණා. රටවල් අල්ලා ගැනීමේ සිදුවීම් විරල වුණත් තමන්ට හිතවාදී පාලකයන් පත් කිරීමේ අරමුණෙන් සිදු කරන මැදිහත් වීම අදාළ රටේ විවිධාකාර ප්‍රශ්න විසඳීම සඳහා සහාය දෙන බව කියමින් කරන යුද ආක්‍රමණ ආදිය ඇතිතරම් සිද්ධ වුණා. කොහොම වුණත් තවත් රටක භූමිය කෙලින්ම තමන් සතු කරගන්න ආක්‍රමණ සිදු වුණේ ඊටාම කලාතුරකින්. අංක 2 චීනයේ වර්තමාන අරමුණු. චීනයේ අතීතයේ ඉඳලම හොංකොං සහ තායිවානය තමන්ගේ රටේ කොටස් කියලා සලකන බව කාටවත් රහසක් වුණේ නැහැ. කොහොම වුණත් මේ දෙකම චීනයේ පවතින පාලන ක්‍රමයට වඩා වෙනස් ක්‍රමයක් අනුගමනය කරන්නේ. හොංකොං සහ තායිවානය ආර්ථික වශයෙන් බොහොම වැදගත් නිසා චීනය සාපේක්ෂව කුඩා ආර්ථිකයක් සහිත රටක් වූ නිසාත් අතීතයේ එයින් එහාට යමක් කරන්න ඔවුන්ට හැකියාවක් තිබුණේ නැහැ. ඉතින් රාජතාන්ත්‍රික වශයෙන් යම් යම් බලපෑම් කිරීමෙන් එහාට කිසිවක් සිද්ධ වුණෙත් නැහැ. හැබැයි පහුගිය දශක 2-3 මේ තත්ත්වයේ විශාල වෙනසක් ඇති වී තිබෙනේ. අද වෙදී චීනය ලෝකයේ දෙවැනි විශාලතම ආර්ථික හිමි රට. ඔවුන් යුද ශක්තිය අතිනුත් ලෝක මට්ටමේ බලවතෙක් බවට පත්ව තිබෙනේ. ඒ විතරක් නෙවෙයි. වර්තමාන චීන ජනාධිපතිවරයා වන ෂී ජින්පින් අතීත ජනාධිපතිවරුන්ට වඩා දැඩි ප්‍රතිපත්ති අනුගමනය කරන කෙනෙක් බවත් අපට පැහැදිලිව පෙනෙන්න තිබෙනවා. මොකක්ම හරි ක්‍රමයකින් චීනය එක්සේසත් කරන බව ඔහු නිරන්තරයෙන්ම ප්‍රකාශ කරන දෙයක්. මේ නිසා යුද ක්‍රියාන්විතයක් හරහා තායිවානය තමන් සතු කරගන්න ඉදිරියේදී ඔහු පියවර ගනීවි කියන එක සම්පූර්ණ හිතලුවක් නෙවෙයි. අංක 3 2000න් උදා වූ ආසියාවේ ශතවර්ෂය. 2000න් ආරම්භ වුණු අලුත් ශතවර්ෂය ආසියාවේ ශතවර්ෂය බව චීනය නිතරම කියන දෙයක්. මේක ආර්ථික අංශයට විතරක් සීමා වූ දෙයක් නෙවෙයි. තාක්ෂණය, යුද ශක්තිය, දේශපාලනික පිළිවෙත්, සංස්කෘතිය වගේම ආකල්පාදීනොත් මේ ශතවර්ෂයේදී ආසියාව ඉදිරියට එන බවයි ඔවුන්ගේ හැඟීම. ඒ ගමනට නායකත්වය දෙන එක තමයි චීනයේ ඒකායන අරමුණ වෙන්නේ. ඉතින් ඒ නිසා ක්‍රමක්‍රමයෙන් වඩාත් පුළුල් ලෙස තමන්ගේ බලය ව්‍යාප්ත කරගන්න චීනය මේ වෙද්දී අංශ ගණනාවකින්ම උත්සාහ ගනිමින් ඉන්නවා. ඔවුන්ගේ සුප්‍රසිද්ධ සේදමාවත ව්‍යාපෘතිය දකුණු චීන මුහුදේ කෘතිම දූපත් ඉදිකිරීමෙන් එහි බලය අල්ලා ගැනීම ආදී කටයුතු සිද්ධ වෙන්නේත් එහි ප්‍රතිඵලයක් විදිහටයි. කේන්ද්‍රීය ක්‍රමයක් හරහා තීන්දු තීරණ ගන්න නිසාත් ප්‍රජාතන්ත්‍රවාදී රටවල් වල වගේ නීති රෙගුලාසි වලින් බාධාවක් නැති නිසාත් එවැනි දේ වඩාත් ඉක්මනින් ක්‍රියාත්මක කරන්න ඔවුන්ට පුළුවන්. මේ නිසා පහුගිය කාලයේදී ඇත්තටම හිතාගන්න බැරි තරම් වේගයකින් දියුණු වෙන්න චීනය මේ වෙද්දි සමත් වෙලා තිබෙනවා. අංක 4 බටහිර රටවල බහින කලාව. ආසියාවේ නැගිටීම සාපේක්ෂවම බටහිර රටවල පසුබැස්ම සිදුවන බවත් මේ වෙද්දි පැහැදිලිව පෙනෙන්නට තිබෙන කාරණයක්. අද වෙද්දි ලෝකයේ විශාලතම භාණ්ඩ නිෂ්පාදකයා වෙන්නේ චීනය. බොහෝ බටහිර රටවල් තමන්ගේ අත්‍යවශ්‍ය දේවල් සඳහා පවා චීනයෙන් ආනයනය කරන දේවල් මතයි රැඳී සිටින්නේ. විද්‍යාව, තාක්ෂණය,
ප්‍රවාහන ශාස්ත්‍රය අධ්‍යාපනය ආදී හැම අංශයකින්ම චීනය ක්‍රමක්‍රමයෙන් දියුණු වෙද්දී බටහිර රටවල් ටිකෙන් ටික පසුබසින බවක් ඇත්තටම අපිට පේන්න තිබෙනවා මේ ඇතිවී තිබෙන තත්වය චීනයේ දක්ෂතාවටත් වඩා අදාළ රටවල් වල නොසලකිල්ල මත ඇතිවුණු එකක් බව ඉතාම පැහැදිලි බටහිර රටවල් බොහොමයක් ගෝලීය ආර්ථිකය ශක්තිමත් කරන උත්සාහ ගැනීමත් තමන්ගේ රට ස්වයං පෝෂිත කිරීමක් ගැන හිතන එක යල් පැන ගිය මතයක් කියලා සැලකීම නිසාත් චීනය කෙලින්ම ඒක තමන්ගේ වාසියට හරවගෙන තිබෙනවා චීනයේ පවතින ලාභදායි ශ්‍රමය සහ නීති රීති අඩුකම භාවිතයට ගැනීමෙන් අධික ලාභ ලබන්න බටහිර සමාගම් රැසක්ම කටයුතු කළා. කොහොම නමුත් එහි ප්‍රතිඵලය වුණේ මේ රටවල අතීතයේ පැවතුණු කර්මාන්ත බොහෝමයක් වැසී යාමයි. ඒ හරහා අදාළ රටවල හැම අංශයක්ම කැමැති කැමැති විදිහට හැසිරීමේ බලය චීනය තමන් සතු කරගන්නට සමත්ව තිබෙන්නේ. අංක 5 මෙතෙක් ප්‍රයෝජනයට නොගත් යුද ශක්තිය. චීනයේ විවිධ අංශවලින් ලෝකයේ බලය ව්‍යාප්ත කිරීම සිදු කරත් ඔවුන් තමන්ගේ යුද ශක්තිය භාවිතයට ගත්තේ බොහොම පරිස්සමෙන්. 1949 වර්ෂයේදී මහජන චීනය බිහි වූ දිනේ ඉඳලම අද දක්වා චීනයේ කිසිම මහා පරිමාණ යුද්ධයකට කෙලින්ම සහභාගී වෙලා නැහැ. වියට්නාම් යුද්ධය ඇතුළු කලාපීය යුද්ධවලට ආයුධ සැපයීම සහ රටේ ආරක්ෂාව ශක්තිමත් කිරීම වෙනුවෙන් යුද අවි නිපදවීම ආදී නිරත වුණත් චීන යුද ක්‍රියාන්විතයක් තවමත් කිසිම රටක දියත් වෙලා නැහැ. හැබැයි අද වෙද්දී මේ තත්ත්වය වෙනස් වෙමින් පවතින බවට පැහැදිලි ලකුණු පහළ වෙලා තිබෙනවා. චීනය වාර්ෂිකව ඩොලර් බිලියන 100 ගණනක් වැය කරමින් තමන්ගේ නාවික සහ ගුවන් හමුදාවන්ට අලුත්ම යුදාවි නිෂ්පාදනය කර ගැනීම රුසියාවෙන් මහා පරිමාණයෙන් යුදාවි මිලට ගැනීම ආදී සිද්ධ කරගෙන යනවා. ඒ වගේම තායිවානයට සහ දකුණු චීන මුහුදට ඉහළ අහසේ ප්‍රහාරක යාන පියාසර කිරීම මිසයිල අත්හදා බැලීම ආදියත් ඔවුන් මහා පරිමාණයෙන් සිදු කරන්න පටන් ගන්නවා. ඒ වගේම වර්තමාන චීන ජනාධිපති ෂී ජින්පින් කලින් ජනාධිපතිවරුන් තරම් යුද මෙහෙයුම් වලට මැලිකමක් පෙන්වන්නේ නැහැ. අංක 6 21 වන සියවසේ යුද්ධයකට අවශ්‍ය කරන දැනුම දීර්ඝ කාලයක් තිස්සේ න්‍යෂ්ටික බෝම්බ ඇතුළු ප්‍රබල අවි ආයුධ ගැන ලොකු උනන්දුවක් තිබුණත් වර්තමානයේ පවතින වාතාවරණය අනුව ඒවායේ වැදගත්කම අවමයි. අද වෙද්දී ඊට වඩා සයිබර් මෙහෙයුම් අන්තර්ජාලය සහ තොරතුරු බෙදියන ආකාරය පාලනය කිරීම රටේ සහ ලෝකයේ ජනතාවගේ ආකල්ප සිවිල් වැසියන්ට සිදුවෙන හානි හැකිතරම් අවම කිරීම යුද්ධයෙන් නැතිවන ආර්ථික බලපෑම් ගැන අවබෝධය වගේ දේවල් අතිශයින්ම වැදගත්. ඒ වගේම රුසියාව යුක්‍රේනය ආක්‍රමණය කිරීමේදී බටහිර රටවල් වල හැසිරීම විවිධ සිදුවීම් වලදී ඔවුන්ගේ ප්‍රතිචාරය මොන වගේද කියලා තේරුම් ගන්නටත් මේක චීනයට හොඳම අවස්ථාවක්. මේ වෙද්දිත් බටහිර රටවල් මොනතරම් ගිවිසුම් වලට අත්සන් තබා තිබුණත් ඍජුව යුද්ධයකට සහභාගී වෙන්න විශේෂයෙන්ම එවිනුවෙන් තමන්ගේ හමුදා සැබළුන් බිල්ලට දෙන්න මැලිකමක් දක්වන බවයි පැහැදිලිව පෙනෙන්නට තිබෙනවා. ඒ වෙනුවට බොහෝ විට සම්බාධක ඇතුළු ආර්ථික ක්‍රියාමාර්ග වලට යොමු වීම පමණයි සිද්ධ වෙන්නේ. අංක 7 තායිවාන ආක්‍රමණයකට පෙරහුරුවක් වේවිද? රුසියාවේ යුක්‍රේන ආක්‍රමණය ගැන ඉතාම ගැඹුරින් අධ්‍යයනය කිරීම චීනය මේ වෙද්දිත් ආරම්භ කරලා තිබෙනවා. රුසියාවේ මිත්‍ර රටක් විදිහටත් සම්බාධක වලින් ඔවුන්ට ඇතිවන බලපෑම අවම කරන ප්‍රධානතම සගයා විදිහටත් ඔවුන්ට රුසියාවේ යුද උපායන් ක්‍රියාන්විතයේ තොරතුරු සහ බුද්ධි තොරතුරු කිලින්ම ලැබෙනවා. සැබෑ ලෝකයේ යුද අත්දැකීම් අවම බොහෝ විට චරපුරුෂ ක්‍රම වලින් සොරා ගන්නා බුද්ධි තොරතුරු මත රැඳී සිටින චීන හමුදාවට මේක විශාල සම්පතක්. තායිවානය යටත් කරගන්නා මෙහෙයුමක් දියත් කළොත් ඒ සැලසුම් කරන්න මේ තොරතුරු අතිශයින්ම වැදගත් වෙන්නට පුළුවන්. ඒ විතරක් නෙවෙයි තායිවානය ආක්‍රමණය කරන්න සූදානම් වීමේදී බලාපොරොත්තු වෙන්න ඕන මොන වගේ දේවල්ද කියලා හඳුනා ගන්නත් යුක්‍රේන ආක්‍රමණයට චීනයට ඉතාම හොඳ වේදිකාවක්. සම්බාධක දැම්මත් නැතත් බලශක්තිය වගේ ආර්ථිකයේ සමහර අංශ ඉලක්ක කරන්න බටහිර රටවලට තිබෙන මැලිකම මේදී විශේෂයෙන්ම වැදගත්. යුරෝපයේ රුසියානු බලශක්තිය මත රැඳී ඉන්නවා වගේම බොහෝ බටහිර රටවල් අත්‍යවශ්‍ය භාණ්ඩ ගණනාවක් සඳහා චීනය මත රැඳී ඉන්නේ. මේ නිසා තායිවාන ආක්‍රමණයකදී වුණත් ඔවුන් ක්‍රියා කරන ආකාරය චීනයට හොඳින්ම තේරුම් ගන්න අවස්ථාව ලැබෙනවා. අංක 8 ගැටුම උත්සන්න වුණොත් ලොකුම වාසිය එන්නේ චීනයේ පැත්තට. තමන්ගේ බලය තහවුරු කරගන්න ආකාරය ගැන කියවෙන එක්තරා චීන ආප්තෝපදේශයක් තිබෙනවා. ඒකෙන් කියවෙන්නේ බලය තහවුරු කරගන්න අනෙක් බලවතුන් එක්ක හැප්පෙනවාට වඩා ඔවුන්ට එකිනෙකා එක්ක ගැටිලා විනාශ වෙන සලස්වලා තමන් අලුත් බලවතා වීම බුද්ධිමත් බවයි. මේ කාලේ තුන්වැනි ලෝක යුද්ධයක් ගැන කියවෙන කතා ඇත්ත වුණොත් ඒ සත්‍යතාවය හොඳින්ම දැක ගන්න ලැබේවි. රුසියාව සහ බටහිර රටවල් අතර ඇතිවෙන ඕනෑම යුද්ධයකින් මේ රටවල් සියල්ල පරිහානියට ලක් වෙනවා මිසක් කිසිම පාර්ශවයකට ජයග්‍රහණයක් ලැබෙන්නේ නැහැ. දවන්ත යුද්ධයකට නොගියත් මේ යුද්ධයේ කාලයක් ඇදී ගියොත් ඒ ආර්ථික බලපෑම නිසාම මේ රටවල් වලට දැඩි හානියක් සිද්ධ වේවි. කොහොම වුණත් පැත්තකින් චීනයට මෙවැනි තත්වයකින් වාසිය රසක් ලැබෙන්නට පුළුවන්. දැනටමත් ඔවුන් රුසියාවෙන් අඩු මිලට බලශක්තිය ලබා ගන්න සමත්ව තිබෙනවා. බටහිර සම්බාධක දැඩි වෙන තරමටම චීනයට රුසියාවෙන් තවත් වාසි ගන්න තිබෙන අවස්ථාවක් වැඩි වෙනවා. දවන්ත යුද්ධයකට ගිහින් මේ රටවල් පරිහානියට ලක් වුණොත් එයින් ඇතිවන බලයේ හිඩැස පුරවන්නටත් ඉතිරි වෙන්නේ චීනය පමණයි. ඉතින් අවසන් වශයෙන් හැම අතකින්ම මේ යුද්ධයේ දිගට ඇදෙන්න හෝ තවත් උඩු දුවන්න දීම
චීනයට වාසිදායක වෙන කාරණා. මේ ගැටලුව කොහෙන් කෙලවර වෙයිද කියන එකේ සැබෑ තුරුම්පු ඇත්තේ චීන යටතේ. අවසනාවකට වගේ වත්මන් චීන ජනාධිපතිවරයාත් ඒ සදාචාරාත්මක පැත්ත ගැන සලකන පුද්ගලයෙක් නෙවෙයි. ඉතින් විශ්මය දනවන විශ්වය පුරා සැරිසරන්න තවමත් මිලියනයකට අධික සබ්ස්ක්‍රයිබර්ස්ලත් එක්ක ඔබත් එකතු වී නැත්නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරන්න. තවත් කෙනෙකුට මේ වීඩියෝ එක පේන්න ෂෙයා කරලා ඔවුන් නොදන්න දේවල් ඔබ නොදන්න දේවල් සියල්ල බෙදා හදා ගන්නත් අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේම සුවිශේෂී වටින කියන වීඩියෝකින් ළඟදිම දවසක ඔබව හමු වෙනවා. එතෙක් රැඳිලා ඉන්න දිගටම ඔබේ ආදරණීය විශ්ම ලෝකයාත් එක්ක. අදට අපි ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ජය වේවා.